ඉතින් Huawei කියලා කියන්නේ ෆ්ලැග්ෂිප් ලෙවල් එකේ ගොඩක්ම හොඳ මොබයිල් ෆෝන් අරගෙන ආපු කම්පැනි එකක්. ඉතින් ඇත්තටම මේ Huawei ලගේ ෆෝන් වල ගොඩක්ම හොඳ ක්වොලිටි එකේ කැමරාස් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙනෙත් ඒ වගේ ගොඩක් ක්වොලිටි කැමරා සෙටප් එකක් තියෙන මොබයිල් ෆෝන් එකක් ගැන වීඩියෝ එකක්. ඉතින් අද කතා කරන්නේ 2021 අවුරුද්දේදී Huawei ලා රිලීස් කරලා තියෙන පළවෙනි මොබයිල් ෆෝන් එක වෙන Huawei Nova 8 5G කියන මොබයිල් ෆෝන් එක ගැන වීඩියෝ එකක්. ඉතින් අද මේ වීඩියෝ එකකින් කතා කරමු මේ මොබයිල් ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන් මොනවද? ඒ වගේම මේකේ මිල ගණන් කොහොමද? මේකේ තියෙන ෆීචර්ස් මොනවද? මේ හැම දෙයක් ගැනම අද අපි මේ වීඩියෝ එකකින් කතා කරමු. ඉතින් වීඩියෝට යන්න කලින් කියනවා ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe කියන බටන් එක බලලා දැම්ම subscribe කරන්න. ඒ වගේ මේකේ හැපැත්තේ තියෙන bell icon එක touch කරලා all කියන එක දීලා තියාගත්තොත් මම මේ වගේ වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් notification එකක් ඔයාගේ ෆෝන් එකට ගෙන්න ගන්න හැකියාව හම්බ වෙනවා. එහෙනම් දැන් අපි වැඩි කතා කරන්නේ නැතුව අද වීඩියෝ එකට ගිහිල්ලා බලමු මොකක්ද මේ ෆෝන් එක කියලා. ඉතින් මුලින්ම අපි මේ මොබයිල් ෆෝන් එකේ ඩියුරබිලිටි එක ගත්තොත් මේ මොබයිල් ෆෝන් එක ප්ලාස්ටික් වලින් සහ ග්ලාස් වලින් නිර්මාණය කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තට මේ මොබයිල් ෆෝන් එක මාරම ලස්සනකට නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේ මොබයිල් ෆෝන් එකේ දකුණු පැත්තේ සයිඩ් එකට වෙන්න මේ මොබයිල් ෆෝන් එකේ වොලියුම් රොකර්ස් සහ පවර් බටන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ මොබයිල් ෆෝන් එකේ පහළ පැත්තට ගියොත් USB type C port එකක් බලා ගන්න හම්බ වෙනවා. නමුත් අවාසනාවකට වගේ අපිට මේකෙදි 3.5mm audio jack port එකක් නම් බලා ගැනීමේ හැකියාවක් නැහැ. ඒක නිසා ඔයාලට මේකට hands free දෙයක් වගේ connect කරන්න ඔයාලට සිද්ධ වෙන්නේ මෙන්න මේ type C port එකට connect කරන්න පුළුවන් hands free දෙකක් පාවිච්චි කරන්න. කොහොමුණත් මේ මොබයිල් ෆෝන් එකේදී අඟල් 6.7ක OLED display එකක් බලා ගන්න හම්බ වෙනවා. ඇත්තටම මේකේ HDR10 තියෙනවා. ඉතින් ඒක නිසා ගොඩක් හොඳ colors මේ display එක හරහා අපිට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම මේකෙදි 89.3ක screen to body ratio එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම මේකේ 1080 වැඩි කිරීම 2340 කියන pixel resolution එක බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම මේ මොබයිල් ෆෝන් එකේ අඟලකට තියෙන pixel ගාන එහෙම නැත්නම් PPI density අගය 392ක් විදියට බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තට මේක ගොඩක් හොඳ අගයක්. මොකද මේකෙදි අපිට ගොඩක් හොඳ details එක්ක සම්පූර්ණයෙන් ගොඩක් හොඳ quality output එකක් මේ display කරහා බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේක OLED display එකක් කිව්ව ගමන් ඔයාලට මතකයට එන්න ඇති මේ OLED display වල බලා ගැනීමේ හැකියාව තියෙන්නේ under display fingerprint sensor එකක්. ඒ කියන්නේ ඔයාලට හැකියාව තියෙන ෆෝන් එක අතට ගත්ත ගමන් ඔයාගේ ෆෝන් එකේ display එකට ඇඟිල්ල තියලා ඔයාගේ fingerprint එක scan කරලා මේ මොබයිල් ෆෝන් එක unlock කරගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් මේ මොබයිල් ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරනකොට මේ මොබයිල් ෆෝන් එකේ උඩට වෙන්න තියෙන මේකේ selfie කැමරා එකට මේගොල්ලෝ ගොඩක්ම අවධානය යොමු කරලා තියෙනවා. ඉතින් ඇත්තට මේකෙදි මෙගාපික්සල් 32ක f2.0 අපචර් එකක් තියෙන wide selfie කැමරාවක් දීලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේ selfie කැමරාවට හැකියාව තියෙන 4K දක්වා quality එකේ වීඩියෝ රෙකෝඩ් කරන්නත්. ඒ වගේම මේ selfie කැමරා එකේ HDR පහසුකම තියෙන නිසා ඔයාලට හැකියාව තියෙන ගොඩක් හොඳ quality එකේ ගොඩක් හොඳ colors එක්ක ගොඩක් හොඳ selfie එකක් වුණත් capture කරගන්න. ඉතින් මේකේ selfie කැමරා එකට වගේම මේගොල්ලෝ මේකේ main කැමරා එකටත් ගොඩක්ම අවධානය දීලා තියෙනවා. ඉතින් මීට පෙර කිසිම ෆෝන් එක ආපු නැති විදියක අලුත්ම ඩිසයින් එක කැමරා සෙටප් එකක් මේගොල්ලෝ මෙන්න මේ ෆෝන් එකට ඉන්ක්ලූඩ් කරලා තියෙනවා බලා ගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් ඇත්තටම මේකේ තියෙන්නේ quad කැමරා සෙටප් එකක්. ඉතින් මේකෙදි මෙගාපික්සල් 64ක f1.9 අපචර් එකක් තියෙන වයිට් කැමරාවක් මේකේ මේන් කැමරාව විදියට බලා ගන්න හම්බ වෙනවා. ඊට අමතරව තවත් 8 මෙගාපික්සල් අල්ට්‍රා වයිඩ් කැමරාවක් සහ තවත් 2 මෙගාපික්සල් ඩෙප්ත් ලෙන්ස් එකක් සහ තවත් 2 මෙගාපික්සල් මැක්‍රෝ ලෙන්ස් එකකුත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඇත්තට මේ මේන් කැමරා සෙටප් එකේදීත් 4K දක්වා තියෙන quality එකේ ඕනම වීඩියෝ එකක් රෙකෝඩ් කර ගැනීමේ හැකියාව හම්බ වෙනවා. ඒ වගේම මේකේ HDR panorama වගේ features බලා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ මොබයිල් ෆෝන් එකේ මේ මේන් කැමරා එක පාවිච්චි කරලා ගොඩක්ම හොඳ quality එකේ ෆොටෝ එකක් ඔයාලට කැප්චර් කරගන්න හැකියාව හම්බ වෙනවා.
හරි දැන් අපි මේකේ ෆිසිකලි දේවල් ගැන කතා කරානේ. දැන් අපි මේකේ ප්ලැට්ෆෝම් පැත්ත කොහොමද කියලා පොඩ්ඩක් බලලා ඉමු. ඉතින් මේ මොබයිල් ෆෝන් එකේදී Android 10 එකත් එක්ක EMUI 11 එක රන් වෙනවා බලා ගන්න පුළුවන්. හැබැයි මේකේදී Google සර්විස් එකක්වත් බලා ගැනීමේ හැකියාවක් නැහැ. මොකද දැන් එන Huawei හැම ෆෝන් එකකම වගේ අපිට බලා ගැනීමේ හැකියාව තියෙන්නේ Huawei ලටම ආවේනික වුණු Huawei Apps Gallery එකක්. ඉතින් මේ Huawei Apps Gallery එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් මේ Google Play Store එකේ Google සර්විස් වල තියෙන හැම සර්විස් එකක්ම මේ Huawei සර්විස් එක කරා ලබා ගන්න. ඊට අමතරව මේකෙදී 985 5G 7 nanometer chipset එකක් බලා ගන්න හම්බ වෙනවා. ඔව් ඔයා හිතපු දේ හරි. මේ මොබයිල් ෆෝන් එකේදී 5G පාසුකම බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේ මේකේ Octa-core CPU එකක් එක්ක Paly P77 8-core GPU එකක් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේකේ RAM එක 8GB විදිහට storage එක 128 සහ 256GB විදිහට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම ගොඩක් හොඳ ස්පීඩ් ෆෝන් එකක් කියලා හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ තියෙන performance හොඳටම ප්‍රමාණවත් වෙනවා මේ වෙනකොට තියෙන ඕනම software එකක්. එහෙම නැත්නම් මේ වෙනකොට තියෙන ඕනම මොබයිල් ගේම් එකක් වුණත් කිසිම ලැග් වීමකින් තොරව එහෙම නැත්නම් මල්ටිටාස්කින් වගේ දෙයක් කරනවා කිසිම හිරවීමකින් තොරව මේ මොබයිල් ෆෝන් එකේදී මේ ඕනම දෙයක් පහසුවෙන්ම කරගන්න හැකියාව හම්බ වෙනවා. කොහොම වුණත් මේ මොබයිල් ෆෝන් එකේ SD කාඩ් එකක් දාන්න පහසුකමක් නැහැ. මොකද ඇත්තටම මේකට SD කාඩ් එක දාන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. මොකද මේකේ මේ තියෙන ඉන්ටර්නල් ස්ටෝරේජ් එක ගොඩක්ම ප්‍රමාණවත් ස්ටෝරේජ් එකක් හම්බෙලා තියෙන නිසා. දැන් අපි මේ මොබයිල් ෆෝන් එකේ බැටරි එක ගැන කතා කරමු. මේ මොබයිල් ෆෝන් එකේදී මිලිඇම්පියර් 3800ක බැටරි කැපැසිටි එකක් තියෙන බැටරි එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේකට 66 watt fast charging support කරනවා කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඇත්තටම මේ charger එක හරහා විනාඩි 15ක් වගේ කාලයක් ඇතුළත මේ මොබයිල් ෆෝන් එක 160ක් දක්වා charge කරගන්න පුළුවන් වෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම විනාඩි 35කදී වගේ කාලයකදී මේ මොබයිල් ෆෝන් එක සම්පූර්ණයෙන්ම 100% charge කරගන්න පුළුවන් කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඇත්තටම මේ මොබයිල් ෆෝන් එක full charge කරගන්න මේ charger එක පාවිච්චි කරලා ඔයාට හැකියාව තියෙනවා පැය භාගයකදී වගේ කාලයකදී මේ මොබයිල් ෆෝන් එක 100%ක් charge කරගන්න. ඒ වගේ මේ මොබයිල් ෆෝන් එකේදී තව 5 watt reverse charging පාසුකමක් include කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි Huawei Nova 8 5G කියන මොබයිල් ෆෝන් එකේ features සහ specification අපිට බලා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් මේ මොබයිල් ෆෝන් එකේ මිල ගත්තොත් මේ මොබයිල් ෆෝන් එක ලංකාවට එනකොට රුපියල් 75000ත් 110000ත් අතර මුදලක් වෙයි කියලා තමයි මේගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. ඉතින් අද මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. ඉතින් ඔයා අද වීඩියෝ ගැන මොකද හිතන්නේ? අනිවාර්යෙන් ඔයාගේ අදහස පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ සම්බන්ධ මොනවා හරි ප්‍රශ්න තියෙනවද? ඉතින් අපි මේ හැම දෙයක් ගැනම කතා කරමු පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එක පාවිච්චි කරලා. ඉතින් වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊළඟ ටෙක් වීඩියෝ එකෙන් ඉක්මනින්ම හමු වෙමු. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.